සුබ දවසක්. අද පාඩම 6 වෙනි පාඩම. යෝන් විය හා ගිහිගේ කලකිරීම. තම පුතු සක්විති රජෙකු වන දැකීමට සුද්ධෝදන රජතුමා මහත් ආශාවෙන් සිටියේය. ගිහිගේ කෙරෙහි සිදුහත් කුමරුගේ ඇල්ම දියුණු කිරීමට සුද්ධෝදන රජු හේමන්ත, වස්සාන හා ගිම්හාන යන ඍතු තුන සඳහා වෙන වෙනම රම්‍ය, සුරම්‍ය, සුබ නමින් මාලිගා 3ක්ද තැනවිය. එම මාලිගාවල සේවය සඳහා නර්තන කණ්ඩායම්ද යොදවන ලදී. කාමභෝගී ජීවිතයක් ගත කළා වූද මාලිගයේ ඒකාකාරී බව කෙටි කලකින් කුමරුට අප්‍රසන්න විය. විනෝදයේ පිණිස උද්‍යාන ක්‍රීඩාවට පිටත් වන අතරතුරදී ඇඟ රැලි වැටුණු පැසුණු හිසකෙස් ඇති මහලු පුද්ගලයෙක් කුමරුගේ නෙත් ගැටුණි. මින් පෙර මහල්ලෙක් දැක නොතිබූ හේයින් කුමරු ඒ පිළිබඳව රියදුරු වූ චන්නගෙන් විමසීය. ඔහුත් අප මෙන්ම උපත ලබා දැන් ජරාවට පත්ව සිටින අයෙකු බව කුමරුට පැහැදිලි කර දෙන ලදී. කල්යාමේදී අපටත් එවැන්නක් සිදුවේදැයි කුමරු විමසූ විට ඒ එසේ බව රියදුරු පෙන්වා දුන්නේය. මෙතෙක් නොදුටු මෙම දර්ශනය නිසා කුමරු ජීවිතය කෙරෙහි ගැඹුරින් සිතන්නට පෙළඹුණු අතරම එදින උද්‍යාන ක්‍රීඩාවට නොයා රථය හරවාගෙන මාලිගය වෙත පැමිණියේය. මේ අවරීම තවත් දිනයක රෝගී පුද්ගලයෙක් නෙත ගැටුණු අතර ඔහු අප මෙන්ම ඉපිද ජරාවට පත් වූ අයෙක් බව රියදුරුගෙන් අසා දැනගන්නා ලදී. ඉන්පසු දිනයක උයන් කෙළියට යන අතරමඟදී මියගිය පුද්ගලයෙක් ඔසවාගෙන යන අවමගුල් පෙරහැරක් දැක උපත ලබන සියලු දෙනා මිය යන බව කුමරු විසින් ප්‍රත්‍යක්ෂ කරගන්නා ලදී. මෙසේ මහල්ලෙක්, ලෙඩෙක් හා මළමිනිසෙක් දුටු කුමරු ජීවිතයේ යථාර්ථය පිළිබඳ වඩාත් සිතන්නට පෙළඹිනි. තවත් දිනයක උයන් කෙළියට යන අතරමඟදී ශාන්ත ලෙසින් මහා මඟ වඩින පුද්ගලයෙකු දක්නට ලැබිනි. ඒ පුද්ගලයා දුකින් මිදීමේ මඟ සොයන පැවිද්දෙකු බව සැකහැර දැනගත් කුමරු එසේ සමාධියට පත්වන මගක් පැවතිය යුතු බව පසක් කරගත්තේය. ඉහත සිදුහත් කුමරු දුටු අවස්ථා 4 පෙර නිමිති ලෙස හඳුන්වන අතර කුමරුගේ සිත තුළ චතුරාර්ය සත්‍ය පිළිබඳව මූලික සංකල්ප ඇතිවීමට මුල් වූයේ මෙම අවස්ථා 4යි. බුදුරජාණන් වහන්සේ පළමුව දේශනා කරනු ලැබූ ධම්සක් පැවතුම් සූත්‍රයේ සඳහන් වන ද්වාදසංග පටිච්ච සමුප්පාදය ජීවිතය පිළිබඳ ගැඹුරින් මෙනෙහි කිරීම ඇසුරින් ගත් විශිෂ්ට සොයා ගැනීම. පැවිදි රුවදුරු දින කුමරුට පහළ වී සිටිවිල්ල නම් දුක නිමා කිරීමේ මගක් කොහේ හෝ ඇත යන්නයි. ප්‍රසන්න සිතින් යුතුව එදින යුවන් කෙළිය නිමවා සිටින විට සුද්ධෝදන රජුගේ දූතයෙකු පැමිණ දන්වා සිටියේ යශෝදරාවට පුත් කුමරෙකු ලැබුණු බවයි. දුක නැති කිරීමේ මගක් සොයා යන්නට තීරණය කොට සිටි කුමරුට පුත් කුමරුගේ උපත මහත් බාධාවක් බව හැඟුණි. රාහුලෝ ජාතෝ බන්ධනං ජාතං. රාහුලෙක් උපන්නා බන්ධනයක් හටගත්තේය. නැවත මාලිගය බලා යාමේදී සඳළු තලයේ මත සිට කීසා ගෞතමී නම් කුමාරියා කුමරුගේ නිවුණු ස්වභාවය දැක ඉතා සතුටින් නිබ්බුත පද ගායනා කළාය. නිබ්බුතානෝන සාමාතා නිබ්බුතානෝන සෝපිතා නිබ්බුතානෝන සානාරී යස්සායක් ඊදීසෝපති. මෙවැනි පුතෙක් ලද මවක්, මෙවැනි පුතෙක් ලද පියෙක්, මෙවැනි සැමියෙක් ලද බිරිඳක් නිසකයෙන්ම නිවුණාවේ. නිවීමේ සුවය ගැන කී ඒ කතාව අසෝ සිදුවත් කුමරු තුළ නිවීම ගැන බලාපොරොත්තු තව තවත් දියුණු වූයේ තම ගෙල බැඳි රන්මාලය ගලවා කිසා ගෞතමීට තෑගි කොට යවුවේය. මාලිගයට ගොස් වෙනදාට වඩා සතුටින් කල්ගත කළද පුතුගේ උපත තම ගමනට බාධාවක් වන අයුරු සිදුවත් කුමරුට නැවත නැවත මෙනෙහි විය. නාටිකාංගනාව වෙනදා පරිදි කුමරු ඉදිරියේ නැටුම් ඉදිරිපත් කළද කුමරුට ඒ පිළිබඳ ඇල්මක් නොවිය. නාටිකාංගනාවන් එහිම වැටී නිදන්නට වූ පසු මින් මොහොතකට පෙර දෙවඟනන්සේ සැලසී සිටි කතුන්ගේ යථා ස්වභාවයද නින්දෙන් කරන විප්‍රකාරද දැක කුමරු ජීවිතයේ හරය ගැන නැවත සිතන්නට විය. තම ගමනට සුදුසු වේලාව එළඹ ඇති බව දැනගත් කුමරු චන්න ඇමතිට කතා කොට කන්තක සූදානම් කර ගන්නයි නියම කළේය. යශෝදරාවගේ යහන් ගැබට ගොස් දුර සිට පුද දෙස බලා මාලිගයෙන් පිටත් විය. කන්තක අසු පිට නැගී චන්න සමග රාජධානී 3ක් පසු කර අනෝමා ගන්තරට පැමිණි සිදුහත් කුමරු එතරට ගොස් මගුල් කඩුවෙන් කෙස් කපා රාජාභරණ ගලවා කසාවතක් හැඳ පැවිදි විය. තමන් පැවිදි වූ බව යශෝදරාවට හා මාපියන්ට දන්වන්නයි චන්න ඇමතිට පැවසූ පසු රාජාභරණ රැගෙන චන්න ඇමති මාලිගයට පැමිණි අතර කන්තක අසු ස්වාමියා නොමැති දුකින් ලය පැලී ගම් ඉවුරේදීම මිය ගියේය. සිදුවත් බෝසතාණෝ අනෝමා ගඟ අසබඩ
අනුපිය නම් අඹවනයෙහි සතියක් විවේක සුවයෙන් සිට රජගහ නුවරට පැමිණියේය. සිදුහත් තවුසානෝ ගෙයින් ගෙට ගොස් පිඬුසිඟා වඩින බව බිම්බිසාර රජතුමාට සැලවිය. තවුසා පාණ්ඩව පර්වතය වෙත වැඩි බව අසා බිම්බිසාර රජු එහි ගොස් තවුසානන්ගෙන් තොරතුරු අසන ලදී. බෝසත්තුමා ගිහි කල බිම්බිසාර රජුගේ නොදුටු මිතුරෙක් විය. බිම්බිසාර රජු සිදුහත් කුමරුට ආරාධනා කළේ තම රාජ්‍යය දෙකට බෙදාගෙන පාලනය කරන්නටය. තමා දුක නැති කරන්නට මගක් සොයන හේයින් ගිහිගෙයින් නික්මුණු බව සිදුහත් තවුසානෝ පහදා දුන් පසුව සම්බුද්ධත්වයේ ලත් පසු තම රාජ්‍යයට වඩින ලෙස බිම්බිසාර රජතුමා ආරාධනා කළේය. භාර්ගව නම් තාපස්තුමා වෙත පැමිණි සිදුහත් බෝසතාණෝ එතුමා දත් සියලු ධර්ම ස්වල්ප දිනකින් ඉගෙන අවසන් කළේය. පසුව වේසාලී සමීපයේ විසූ ආලාර කාලාම තවුසා වෙත ගොස් සප්ත සමාපatti ලබා සිත දියුණු කළේය. පසුව මගධ රට මහීගඟෙන් එතෙර විසූ උද්දකරාම පුත්ත හෙවත් රාමපුත්‍ර තවුසා වෙතින් අෂ්ට සමාපatti දියුණු කළේය. මේ අෂ්ට සමාපatti තමයි රූපාවචර ධාන 4යි අරූපාවචර ධාන 4යි. අරූපාවචර ධාන 4 තමයි ආකාසානංචායතනය, විඥානංචායතනය, ආකින්චඤ්ඤායතනය, නේව සංඥා නාසඤ්ඤායතනය. රූපාවචර ධාන ප්‍රථම ධාන, ද්විතීය ධාන, තෘතීය ධාන, චතුර්ථ ධාන. ඉන්පසු රුවේලාවේ සේනානි නියංගම අසල නිල්දලා ගන්තරේදී තවුස් පැවිද්දෙන් පැවිදිව සිටි කොණ්ණඤ්ඤ, වප්ප, පද්දිය, මහානාම, අස්සජි යන පස්වග තවුසන් මුණ ගැසුනි. ඔහු බෝසතාණන් වහන්සේට ඉතා කැමැත්තෙන් උපස්ථාන කළහ. ආලාර කාලාම උද්දකරාම පුත් ආදී ආචාර්යවරුන් වෙතින් සමුගෙන කිං කුසල ගවේෂීව තනියම නිවන සොයන්නට පැමිණි බෝසතාණන් වහන්සේ නේරංජරා නදී තීරයේ වනලැහැපක උග්‍ර තවුස්දම් පිරීම ආරම්භන ලදී. ඒ දුෂ්කර ක්‍රියා සමය ගැන සවැත්නුවර ජේතවනාරාමේදී ජානුස්සෝනි බමුණාට හා විශාලාවේ කූටාගාර ශාලාවේදී සච්චක හටද විස්තර කර ඇත. සිරුරට අධික ලෙස දුක් දීමෙන් තමා සොයන විමුක්තිය නොලැබෙන බව අවබෝධ කරගත් සිදුහත් බෝසතාණෝ නැවත ආහාරගෙන මැදුම් පිළිවෙත පුරන්නට විය. බෝසතාණන් වහන්සේ බුදු වීමේ අදහස අත්හළ බව සිතූ පස්වග තවුසන් බෝසතාණන් වහන්සේ අතහැර බරණැසී සිපතනය වෙත ගියහ. පැවිදි වී 6 වන වර්ෂය වන විට බෝසතාණන් වහන්සේ කාම, ව්‍යාපාද, විහිංසා යන අකුසල විතර්කයන් මර්ධනය කරමින් තම සිත්හි නෙක්ඛම්ම, අව්‍යාපාද, අවිහිංසාව යන සංකල්ප දියුණු කරගන්නට විය. වෙසක් පුර තුදස්වක දින රාත්‍රියේ අලුයම් කාලයේදී බෝසතාණන් වහන්සේ සිහින පහක් දුටුවේය. පළමු සිහිනය මහ පොළොවේ යහනක් විය. හිමාල පර්වතයේ කොට්ටය විය. බෝසතුන්ගේ වම් අත පෙරදිග මුහුදේද දකුණු අත අවරදිග මුහුදේද දකුණු දිග මුහුදේ දෙපාද විහිදී තිබීම. අර්ථය සියල්ල අභිමවා බෝසතුන් බුදු බව ලබන බව. දෙවැනි සිහිනය බෝසතුන්ගේ නාභියෙන් රතු ඊතන ගසක් පැන නැගී අහස පුරා දික්ව පැතිර යාම. අර්ථය ශ්‍රේෂ්ඨ වූ ආර්ය අෂ්ටාංගික මාර්ගය අවබෝධ කරගෙන ඒ ලෝපුරා දේශනා කරන බව. තෙවන සිහිනය කළු හිස් ඇති සුදු පණුවන් රාශියක් බෝසතාණන් වහන්සේගේ පාදමූලයෙන් නැගී දනහිස තෙක් වසා ගැනීම. අර්ථය බොහෝ උපාසක උපාසිකාවන් බුදුරජාණන් වහන්සේ සරණ යන බව. සිව්වන සිහිනය සිව්දිකින් පියඹා ආ ඒ වර්ණයෙන් යුත් ලිහිණියන් 4 දෙනෙක් බෝසතුන්ගේ පාමුල වැටි එකම සුදු වර්ණයෙන් යුක්ත වීම. අර්ථය බ්‍රාහ්මණ, ශාස්ත්‍රීය, වෛශ්‍ය, ශුද්‍ර යන සිව් කුලයන්ගෙන් පැවතෙන ජනයා බුදුන් වහන්සේ සමීපයේ පැවිදිව එකම ආර්ය ශ්‍රාවකයන් බවට පත්වන බව. පස්වන සිහිනය කිලිටි අසුචි පර්වතයක් මුදුනේ ඒ නොගැටි බෝසතාණන් වහන්සේ සක්මන් කිරීම. අර්ථය සිව්පසෙන් බොහෝ ලාභ ප්‍රයෝජන ලැබෙද්දී ඒ නොඇලී නිරාමිස පිවිතුරු ජීවිතයක් ගත කිරීම. මෙම සිහින පහෙන් අර්ථවත් කෙරෙන්නේ තමා ඒකාන්තයෙන්ම බුදුවන බව වටහාගත් බෝසතාණෝ ප්‍රසන්න සිතින් අජපාල නුගරක මුල වැඩ සිටියේය. එදින අලුයම සේනානි නම් නියංගමේ අධිපතියාගේ දියණිය වූ සුජාතාවෝ පෙර වූ බාරයක් ඔප්පු කිරීමට දිය නුමුසු කිරිබත් පිස රන්තලියක බහා රැගෙන ආවාය. දුරදීම බෝසතාණන් වහන්සේ දැක සිත පැහැදී කිරිබත පුදා මාගේ අදහස ඉෂ්ට වූ වාසේම ඔබ වහන්සේගේද අදහසද ඉෂ්ට වේවායි ප්‍රාර්ථනා කළාය. බෝසතාණෝ රන්තලියගෙන නේරංජරා නදියෙන් දියනා කිරිබත් ගුලි 49ක් සාදා ඉදිරි සති 7 වෙනුවෙන්ම මෙය මට ආහාර පිණිස වේවායි සිතා ඒ වැළඳුවේය.
කිරිපත වළඳ අවසානයේ රන් පාත්‍රය අතින්ගෙන අද මාගේ බලාපොරොත්තුව වන සම්බුද්ධත්වයේ නිසකවම සිදුවේ නම් මේ රන්තලිය උඩුගම් බලා ඒවායි සිතා ගඟට දැමූහ. රන් පාත්‍රය උඩුගම් බලා ගොස් දියසුලියකට හසුව ගඟේ ගිලී යනු දුටු බෝසතාණෝ තම අරමුණ සාර්ථක වන බව දැක සතුටු වූහ. සවස බෝසතාණන් වහන්සේ බෝසෙවණ කරා ගමන් කරන විට අතරමඟදී විකිණීම සඳහා කුසතන රැගෙන යන සොත්තිය බමුණා මුණ ගැසුණි. සංසුන් ඉදුරන් නැති බෝසතාණන් වහන්සේ දුටු ඔහු පැහැති කුසතන අටමිටක් පූජා කළේය. බෝමුල කරා ගිය බෝසතුන් කුසතන අටමිටෙහි අතුරා වජ්‍රාසනයේ අපරාජිත පර්යංකයෙන් වැඩහිඳ චතුරංග වීරිය බදුවහ. එනම් සිරුරේ සම ගැලවී විසිර ගියත් බුදු වී මිස නොනැගිටිමි. සිරුරේ නහර ගැලවී විසිරී ගියත් බුදු වී මිස නොනැගිටිමි. සිරුරේ ඇටකටු ගැලවී විසිර ගියත් බුදු වී මිස නොනැගිටිමි. සිරුරේ මස් ලේ විසිර ගියත් බුදු වී මිස නොනැගිටිමි. මෙම අධිෂ්ඨානයේ දුටු දේවසේනාවෝ සහ බ්‍රහ්මසේනාවෝ බුද්ධත්වයේ ලබා ගැනීම දැක ගැනීමට රැස් වූහ. මෙම අධිෂ්ඨානයේ බිඳ දැමීමට සිතූ මාරයා මාර සෙනඟ පිරිවරාගෙන මහා ශබ්ද ඇති කරමින් පැමිණියේය. මාරයාගේ බියකරු බව දුටු දෙවියන් හා බ්‍රහ්මයන් හිස්ලූලූ අත දිවූහ. මාරයා ගිරිමේකල ඇතු පිට සිට මුලින්ම මහා සුළඟක් මැවීය. එම පෙදෙස කම්පාවට පත් වූවද බෝසතුන් ඉන් කැළඹීමට පත් නොවූ විට මහා ගිගුරුම් සහිත වැස්සක්ද මැවීය. පොළොව සිදුරු වී ගියද බෝසතුන් එම් වැස්සෙන්ද කම්පා නොවූ බව මාරයා දැන ඉන්පසු ගිනිගෙන දැවෙන පර්වත වැස්සක්ද ආයුධ වැස්සක්ද වැලි වැස්සක්ද උණු අලු වැස්සක්ද අන්ධකාර පටලයක්ද ලෙස නවවිධි වර්ෂාවන් බෝසතාණන් වහන්සේ වෙත එව්වේය. ඒ අවිවැසි පවා බෝසතුන් පාමුල පිදෙන මල් මෙන් උන්වහන්සේ පාමුල පතිත විය. අවසානයේදී මාරයා ගිරිමේකල ඇතු පිට චක්‍රායුධයෙන් බෝසතුන්ට දමා ගැසුවේය. ඒ බෝසතුන් වහන්සේට ඉහළින් වියනක්සේ රැඳී සිටියේය. සිද්ධාර්ථය තොපට ඔය වජ්‍රාසනයේ හිමි නැතයි බෝසතුන්ට අභියෝග කළේය. එම්බල මාරය පිරු සම ත්‍රින්සත් පාරමීදම් බලති ඥානාර්ථ චරියා ලෝකාර්ථ චරියා බුද්ධ චරියා සපුර ඇති මට මිස තට මේ උරුම නැතයි මාරයාට බෝසතුන් පිළිතුරු දුන් සේක. පාරමී දම් පිරූ බවට සාක්ෂි කවරේදැයි මාරයා විමසූ විට මේ මහ පොළොව ඊට සාක්ෂි දරනු ඇතයි මහ පොළොවට අතදිගු කරමින් බෝසතුන් පිළිතුරු දුන් සේක. මහ පොළොව මහණින් ගුගුරන්නට වූ අතර මාරයා හා සේනාව බියපත් වී දුවන්නට වූහ. ගිරිමේකලා ඇතු බෝසතුන් වහන්සේ ඉදිරියේ දන නමා සිටියේය. මාරයා පලා ගිය බව දුටු දේව බ්‍රහ්ම සේනා සාදුකාර දෙන්නට පටන් ගත්තේය. ජාතක අටුවා නිදානයේද බුද්ධ වංශ අටුවාවේද සාංචි නාගාර්ජුන කොණ්ඩ හා ගාන්ධාර කැටයම් වලද මාර යුද්ධය පිළිබඳව විස්තර දැක්වේ. සුත්ත නිපාතයේ ප්‍රධාන සූත්‍රයේ විස්තර වන අන්දමට බෝසතුන් බුදු වීමට පෙර මාර සේනා පළවා හැරී අතර මාරයා පරාජය කළේය. මාරයා නම් දිව්‍ය පුත්‍රයා බුදු බව ලැබී කලක් යන තුරුම සතුරුකම් කරමින් බුදුරජාන් වහන්සේ පසුපස ගමන් කළ වග සංයුක්ත නිකායේ මාර සංයුක්තයේ සමහර සූත්‍රවල කියවේ. මෙහි දසමාර සේනාව නම් කාමය, අරතිය, සාපිපාසාව, තණ්හාව, තීන මිද්දය, බය, විචිකිච්ඡාව, ගුණමක බව හා දැඩි බව, ලාභ සත්කාර හා වැරදි මාර්ගයන්ගෙන් ලබන යසස තමන් උසස් කොට සැලකමින් අනුන් පහත් කොට තැකීම යනාදිය. බෝසතාණන් වහන්සේ පසුදින පෙරයම් භාගයේදී සර්වඥතා ඥානය පිණිස හිත මෙහෙයවූහ. ආනාපාන සතිය ඔස්සේ පිළිවෙලින් ප්‍රථම ධානය, ද්විතීය ධානය, තෘතීය ධානය, චතුර්ථ ධානය යන ධානයන්ට සමවැදුණහ. පළමුව පුබ්බේ නිවාසානුස්සති ඥානය එනම් පෙර ජාති දැකීමේ නුවණ පහළ විය. ආත්මයක් නැති බව වැටහීමත් සමග විද්‍යාව, විජ්ජා උදපාදි පහළ විය. මෝහය දුරු වී ප්‍රඥාව, ආලෝකා උදපාදි ඇති විය. මධ්‍යම යාමේදී නැවත අනුපිළිවෙලින් ධානයන්ට සමවැදි චුතූපපාත ඥානය එනම් සත්වයන්ගේ උපත හා විපත දැකීමේ නුවණ පහළ විය. අනතුරුව ආසවක්ඛ්‍යා ඥානය එනම් සියලු කෙලෙස් නැසීමේ නුවණ පහළ විය. එවිට දුක, දුකට හේතුව, දුක නැති කිරීම, දුක නැති කිරීමේ මඟ ලෙස චතුරාර්ය සත්‍ය අවබෝධය පහළ විය. කාමාශ්‍රව, භවආශ්‍රව, අවිද්‍යාශ්‍රව යන ආශ්‍රව වලින් සිත මිදුනි. මෙසේ බෝසතාණන් වහන්සේ පිළිවෙලින් අරහත් මාර්ග ඥානය සමග
සිව් පිළිසිඹියා, ෂඩ් අසාධාරණ ඥාන, තුදුස් බුද්ධ ඥාන, අටලොස් ආවේනික ධර්ම, දස බල හා චතුර් වෛශාරද්‍ය ආදී බුදුගුණ සපුරමින් වෙසක් පුර 15 පොහොය දින උතුම් සම්බුද්ධත්වයට පත් වූ සේක.